Hello everyone, welcome to Saman Yapa YouTube channel. Sleep ගැන ඔයා දැනගත්තට sleep over කියන්නේ මොකටද කියලා දන්නවද? ඒක හරියටම කතාවේදී භාවිතා කරන හැටි දන්නවද? එතකොට sleep in කියන්නේ මොකටද? මේ සියල්ල දැනගන්න සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඕනේ. Sleep over. Sleep over. Usually this is written as one word and it means to spend the night as a guest in someone's home. To spend the night as a guest in someone's home. To spend gata karanama. The night ratriya. As a guest. Amuttek lesa. In someone's home. කාගේ හෝ නිවසක කාගේ හරි නිවසක අමුත්තෙක් විදියට රාත්‍රිය ගත කරනවට අපි කියනවා sleep over කියලා. අපි මෙන්න මේ කුඩා සංවාදය බලමු. We are going on a 2-day trip to Anuradhapura next week. දැනටමත් සැලසුම් කරගෙන ඉන්න දෙයක් ගැන කතා කරනකොට අපි present continuous tense එක පාවිච්චි කරනවා. We are going on a 2-day trip. දැන් මෙතන බලන්න a 2-day trip. 2 days කියලා අපි මෙතන බහුවචනේ භාවිතා කරන්නේ නැහැ. හේතුව ඊට එහායින් trip කියන වචනය දක්වාම මේ නාමපදය දිව යනවා. ඒ නිසා අපි කියන්නේ මොකක්ද? We are going on a 2-day trip to Anuradhapura. අනුරාධපුරයට next week ලබන සතිය. අපි ලබන සතියේ අනුරාධපුරයට දවස් දෙකක විනෝද චාරිකාවක් යනවා. විනෝද ගමනක් යනවා. Then mother says, sounds good. නියමයිනේ. අන්න චා හරි අපූරුයි. හොඳයිනේ කියන අදහස ගන්න sounds good කියලා අපි පාවිච්චි කරනවා. Then the son says, are you planning to stay at a hotel this time too? Are you planning to stay? ඔයාලා සැලසුම් කරන්නේ හෝටල් එකක නවතින්නද? This time too. මේ වතාවෙත් ඔයාලා සැලසුම් කරන්නේ හෝටල් එකක නවතින්නද? Then father says, this time, me watavi, we are going to stay at your uncle's house. Me watavi, api navatinne yanne, oyage uncle lage diha. Mama gi ho, bappa gi කියන අර්ථය තමයි මෙතන තියෙන්නේ. බොහෝ අය හිතාගෙන ඉන්නේ uncle කියන්නේ මාමා කියලා. uncle කියන්නේ මාමට විතරක් නෙවෙයි. බාප්පට කියන්නේත් uncle කියලා. This time we are going to stay at your uncle's house. Then the son says, wow, I can sleep over with my cousin brothers. Wow, Niyamai, Shah, I can sleep over. Sleep over. That means I can spend the night. Wow, I can spend the night. ඥාති සොහිරොත් එක්ක මට එදා රාත්‍රිය ගත කරන්න පුළුවන් කියලායි මේ කියන්නේ. sleep over කියන එකේ අර්ථය. නැවතත් sleep over means to spend the night as a guest in someone's home. Now you know how to use this very well. Okay, now look at this. Sleep in. Sleep in means to sleep until after the time you usually get up in the morning. ඔයා සාමාන්‍යයෙන් උදේ අවදි වෙන වෙලාවක් තියෙනවනේ. අන්න ඒ වෙලාව පහු වෙනකම්ම නිදා ගන්නවට අපි කියනවා sleep in කියලා. දැන් බලන්න මේ දරුවා නිදා ගන්න කලින් මෙන්න මෙහෙම ගෙදර අයට කියනවා. Tomorrow is Sunday. හෙට ඉරිදා. So I want to sleep in. මට අවශ්‍යයි වැඩි වෙලාවක් නිදා ගන්න. වෙනදා නැගිටින වෙලාවට නෙමෙයි මම නැගිටින්නේ. ඊට පරක් වෙලා තමයි මම නැගිටින්නේ කියලායි කියන්නේ. So I want to sleep until after the time I usually get up in the morning. That means this boy wants to sleep until after the time he usually gets up in the morning. අන්න ඒකේ තේරුම තමයි මේ දරුවට අවශ්‍ය කරනවා වෙනදා උදේ නැගිටින වෙලාවට වඩා පරක් වෙලා නැගිටින්න. එහෙම කියලා මෙයා කියනවා no one should wake me up, okay? No one should wake me up, okay? කවුරුවත් මාව නැගිටවන්නේ එහෙම නැහැ. හරිද? No one කවුරුත් එපා කවුරුත් නැහැ කියන අර්ථය ගන්න වාක්‍ය නෙගටිව් කරන්නයි මෙතනදී මේ විදිහට යොදාගත්තේ. should wake me up. කවුරුත් මාව නැගිටවන්න එහෙම එපා. Okay, හරිද?
එහෙමනම් sleep in කියන්නේ මොකද්ද? To sleep until after the time you usually get up in the morning. Tomorrow is Sunday, so I want to sleep in. No one should wake me up, okay? එහෙමනම් අද දවසේ පාඩමේ සාරාංශය දැන් බලමු. Sleep in. To sleep until after the time you usually get up in the morning. Sleep away. To spend the night as a guest in someone's home. Sleep in කියන්නේ අපි සුපුරුදු වෙලාවට උදේ අවදි වෙනවට වඩා වැඩි වෙලාවක් නිදා ගන්නවා කියන අර්ථය ගෙන දීම සඳහා භාවිතා කරන යෙදුමක්. Sleep over කියලා කියන්නේ යම් කෙනෙකුගේ නිවසේ අපි රාත්‍රිය ගත කරනවා. විශේෂයෙන්ම පොඩි දරුවෝ එහෙම හරි කැමතිනේ වෙනත් කෙනෙකුගේ යහළුවෙකුගේ ඥාතියෙකුගේ ගෙදර ඒ යහළුවොත් එක්ක රාත්‍රිය ගත කරන්න. අන්න එවැනි අවස්ථාවකට අපි කියනවා ස්ලීප් ඕවර් කියලා. ඉතින් ඔයා අද දවසේ පාඩමෙන් ප්‍රයෝජනයක් ගත්තා කියලා හිතනවා නම් ලයික් කරන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඊටාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්නත් පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.